අපි අහමු එයාගෙන් ප්‍රශ්නයක්. මොකද්ද ප්‍රශ්නේ? ප්‍රශ්නයක් තියෙනවා අහන්න. ඔයා වැඩියෙන් ආදරේ මටද නැත්නම් මෙයාටද? මම ඇයි නෝනා එහෙම දෙයක් අහන්නේ? මං දැනගන්න එපැයි. දැන් මාව හම්බෙලා අවුරුදු 3ක්. මෙයාව හම්බෙලා තාම සති 2ක්. ඔයා කියන්න මටද ආදරේ වැඩියෙන් මෙයාටද ආදරේ? සෑහෙන අමාරු දැන් ප්‍රශ්නයක්. බොම් නෝනා ප්‍රශ්නයක් සෑ. ඔයා ඉතින් ඔච්චර හිත හිත දෙන්න දෙයක් නෑ නෑ හරි හරි මං වැඩියෙන්ම ආදරේ හරි ඔයාට. ෂුවර්ද? ඔව් ඔයාට තමයි ආදරේ. ඔයානේ ඉතින් මං මගේ කොහොමද අංක එක. විශ්වාස කරන්නේ? ඔයා තමයි මගේ අංක එක. ඒ එතකොට කියන්නේ ඔයා නිසානේ මට මේ හැමදේම ලැබුණේ. මගේ ඔයාගේ නිසා තමයි මේ හැමදේම මට ලැබුණේ. මේ හැම දෙයක්ම මට ලං වුණේ ඔයා නිසා. ඒ කියන්නේ හැම දෙයක්ම අපි දෙන්නා උත්සාහයෙන් තමයි ලබා ගත්තේ. ඉතින් ඒ නිසා මං ඔයාට තමයි වැඩියෙන්ම ආදරේ. එහෙනම් මෙයාට? මෙයාටත් ආදරේ. මෙයාටත් ගොඩාක් ආදරේ. හැමදේම මෙයාට. අපේ. ඇත්තමද? ඔව්. හොඳ වෙලාවට මේක වීඩියෝ කරගත්තේ නේ. මං කවදා හරි දවසක මට පෙන්වන්න පුළුවන් නේ. ඔව් අනිවාර්යෙන්. එයා වැඩියෙන්ම ආදරේ මටලු. ඊට පස්සෙලු පොදාට ආදරේ. ඔය වගේ ප්‍රශ්න ආය අහන්න බෑ. ඇයි? එහෙම බෑ.